आयोन बेकुस जातर प्रमित प्रवृत्ति वार्ता देशीय सन्नामे आदर समगिन ममलहिर जयवर्धन प्रथम शीर्ष पाठ तिरसर युगेक देवसर अरमुम अद एलिदकी अन्वे मर्दने टेरहिव नगी सिटी युदु बव हीटपु जानपति कियाई अम्मांतर विरोधिता कल तवत एकुलहक अत्तरंगुवट तिरसर युगेक तिवसर अरबुम जातिक उत्सव कोलंबदी अदपसरुए पवत्वीमट नियमित तिबेनवा जनाधिपति मैत्रीपाल सिरिसेन महतागे प्रधानत्वेन दिवेनट पेमिन सिटिन इंदियावे आंध्र प्रदेश प्रधान अमात्य श्री चंद्रबाबू नायडु महताद मेम उत्सवयट एक्वीमट नियमिताय जनाधिपति मैत्रीपाल सिरिसेन महता जनाधिपति दूरेट पत्ति अदट वसर देगा कतवनवा मेनिमित्तेन तिरसर युगेक तेवसर एरंभुम जातिक उत्सवे कोलंब बंडार नायक जात्यंतर सम्मंत्रण शालावेदी अद पसरुवे पवत्वीमट नियमितव तिबेनवा इंदियावे आंध्र प्रदेश प्रधान अमात्य श्री चंद्रबाबू नायडु महता මෙම උත්සවයේ විශේෂ ආරාධිත අමුත්තෙකු ලෙස සහභාගී වීමට නියමිතයි. එෙහිදී ආන්ද්‍ර ප්‍රදේශයේ ප්‍රධාන අමාත්‍ය ශ්‍රී චන්ද්‍රබාබු නයිදු මහතා විශේෂ දේශනයක් පැවැත්වීමටද නියමිත බවයි ජනාධිපති මාධ්‍යංශයේ සඳහන් කළේ. රට තුළ දිලිඳුකම් පිටුදැකීම සඳහා නව වැඩපිළිවෙලක් හඳුන්වා දීම මෙහි අරමුණ වී තිබෙනවා. මේ අතර දිවයින්ට පැමිණි ඉන්දියාවේ ආන්ද්‍ර ප්‍රදේශයේ ප්‍රධාන අමාත්‍ය ශ්‍රී චන්ද්‍රබාබු නයිදු මහතා ये पसुर्वे जनाधिपति मंदिरेदी जनाधिपति मैत्रीपाल सिरिसेन महता हमोना श्री चंद्रबाबू नायडु महता इता सुहदलेस पिलिगत जनाधिपति मैत्रीपाल सिरिसेन महता ओहु समग सुहद कथाबाहकद निरत वुणा श्री चंद्रबाबू नायडु महतागे नायकत्वेन आंध्र प्रदेश लभु सुविशेषी जयग्रहणयान मेहदी अगैम कर जनाधिपतिवरया ए महतागे आर्थिक सह संवर्धन वेडपिलियल असुरेन संवर्धने विमिन पवतिन रटकट लबागत हेकि आदर्शयान बोहोबवद किया सिटिया श्रीलंकावे नव संवर्धन वेडपिलिवल अगेमट लक्कल आंध्र प्रदेश प्रधान अमात्यवरया विशेषेन अध्यापन सह सौख्य क्षेत्रवल लबायति इहल प्रगतिय प्रशंसावट लक्कल अतर ए आसियावे सियलु रटवलट आदर्शयक बवद पेवसू बवयि जनाधिपति माध्यांशय किया सिटिये श्रीलंका निदहास पक्षे निर्मात दिवंगत अग्रामात्य एसडब्ल्यूआरडी बंडार नायक महतागे एकसिय दहाटवन जन्मदिन संवत्सरे निमित्तं संविधानकल उत्सवयक अद कोलंबदी पवत्तुना जनाधिपति मैत्रीपाल सिरिसेन महतागे प्रधानत्वेन श्रीलंका निदहास पक्षे निर्मात दिवंगत अग्रामात्य एसडब्ल्यूआरडी बंडार नायक महतागे एकसिय दहाटवन जन्मदिन संवत्सरे निमित्तं मेम उत्सवे अद पेरवरुवे पवत्तुने कोलंब कालुमुदुर बंडार नायक पिनिरुव असलदी जनाधिपति मैत्रीपाल सिरिसेन महता सह हिटपु जनाधिपति चंद्रिका बंडार नायक कुमारतुंग महात्म्यतुलु मेतियमतिवरुन रसाक मेम अवस्थावट एक्कुना जातिक हा जात्यंतर वशयेन लबागत सुविशेष वू जयग्रहण मे महोदय अपट सिहिपत् वेनवा जातियक् हरियट अप अवधि करमिन मे रटे परिवर्तनीय वेनसक् सिदु कल एदा बंडार नायक महत्तुमा हितुवे कोहोमद बलापोरोत्तुने कोहोमद ए सियल्ल अद अपि दकिनवा मैत्रीपाल सिरिसेन मत्तुमा हरा मेक तम आपे जयग्रहणे पहुगिय काले मे बंडार नायक श्रीमदानन्गे मे उत्सव पक्षे उत्सवयक बवट पत्तुन्ने अपि कनगाटुवेन हरि कियन्न ओने कम तियेनवा हैब ओबतुमा आविल्ला नैवत वतावक मेकट जीवे लबा दुन्ना नैवत वतावक हय्य लबा दुन्ना अपि पक्षयक विदेट ओबतुमाट गरु करनवा पिदिय उत्तम पिदन्न ओबतुमा अपट दैन पुरुदु करला तियेनवा गरु कल युत्तु नायकयन्व अगेयन्न ओबतुमा अपट पुरुदु करला तियेनवा तरुण तरुणियांट विविध वृत्तीन सदहा मना वृत्तीय पुहुनुवाक लबा दीमट राज्य नव वेडपिलिवेलक क्रियावट नांगण बव अग्रामात्य रणिल विक्रमसिंह महता पवसनवा मतल ग्वन्तुरपल भूमिय प्रदेशे पवति उत्सवेकदी अग्रामात्यवरया मे बव प्रकाश कला अपि रक्या दिहा बलनवना
පුහුණු අයට ලැබෙන ආදායම නුපුහුණු අයට වඩා වැඩි ආදායමක් ලැබෙනවා. ලෝක හැමතැනම පුහුණු කම්කරුවන්ට අර්ධ පුහුණු කම්කරුවන්ට නුපුහුණු කම්කරුවන්ට වඩා විශාල ආදායමක් ලැබෙනවා. ඒ වගේම අද ලංකාව අඩු ආදායම් ආර්ථිකයක් නෙමෙයි. මධ්‍යම ආදායම් ආර්ථිකයි. අයි බලන්නේ ඉහළ ආදායම් ආර්ථිකයක් බවට පත්. එහෙනම් අපි මෙතෙන්ට කර්මාශාලා ලබා ගන්නවනම් ඒ කර්මාශාලා එන්නේ පුහුණු පිරිස් ඉන්නනම් පමණයි. නුපුහුණු පිරිස් ඉන්නවනම් ලංකාවට එන්නේ නැහැ. जीवित ව්‍යවණයන් පස්සේ ඊළඟ ව්‍යවණයක් ටික එනවා දරුවන් ඉන්නවා ඉතින් ඒ හැම එකටම මේ තරුණ තරුණගේ ආරම්භයේ විශාල වෘත්තීය පුහුණු වීමක් ඇති ඒ නිසා රජයක් හැටියට වෘත්තීය පුහුණු රැකියා පුහුණු විශාල වැඩසටහනක් ක්‍රියාත්මක කරගෙන දැනට අපි ඒ ගැන සාකච්ඡා කරලා තියෙනවා ලංකාවේ විවිධ ප්‍රදේශවල මේ වැඩ කටයුතු ආරම්භ කරලා දැන් තියෙන ආයතන ප්‍රතිසංවිධානය කරන එක්කම ඒ ආයතනදී තවත් වැඩි දියුණුවක් අරගන්න විශේෂයෙන්ම උදේ අටට පටන් ගෙන හන්දෑව 4ට ඉවර වෙන ගොඩනැගිල්ල දේ අටට පටන් ගෙන රාත්‍රී 8 වෙනකම් අපි යොදවන්නේ දවසට සතියේ දවස් 7ටම එකෙන් ප්‍රයෝජනෙ අරගන්න වැඩි පිරිසක් වුණු කරන්න අලුත් ආයතනය වල මැති කරන්න ආණ්ඩුවේ මර්ධනයට එරෙහිව සියලු දෙනා නැගී සිටිය යුතු බව හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. හිටපු ජනාධිපතිවරයා මෙම අදහස් පළ කළේ අද පෙරවරුවේ මහනුවරදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින්. महनूर ऐतिहासिक श्री दलदा मालिगा विता दुपिरवरुए पेमिनी हिटपु जनाधिपति महिंद राजपक्ष महता दलदा समिदुन वेदपुदागेन आशीर्वाद लबा गत्ता अनुतुरु वासगिरि पार्श्वे महानायक अतिपूज्य वरकागुड श्री ज्ञानरत्न हिमियन सह मल्वतु पार्श्वे महानायक අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල නාහිමියන් වද බැහැදුටු හිටපු ජනාධිපතිවරයා උන්වහන්සේ සමග සුහද පිළිසඳරකද නිරත වුණා. අද්දසමියේ රජය බොහොම මර්ධනයක් කරේ. කොළඹින් කණ්ඩායම් තුනක් ඇවිල්ලා තේ අයග හර දිනුනේ ගල්වලි මුලින්ම ආමතුරුට. සාමකාමීව විරෝධයක් පාන්න ආවම සාමකාමී විරෝධයට ඉඩ දෙන්න ඕන. තමන්ගේ ඉඩ කඩන්න නැති වෙනකොට නැගී සිටින එක නවත්තන්න බෑ. මේ මර්ධනයට මේ විරුද්ධව නැගී සිටින්න ඕන. ඒක තමයි දෙයත් කතාව. දැන් ඒකේ නැගී සිටියයි කියලා මගේ පොලිසියෙන් හිටපු පොලිස් නිලධාරි වහාම මාරු කරලා ඊයේ අයින් කළා. මෙතර මධ්‍යම පළාත් සභා මන්ත්‍රී ගුණතිලක රාජපක්ෂ මහතාගේ දේශපාලන දිවියට වසර 25ක් සැපිරීම නිමිත්තෙන් පූජා පිටිය ප්‍රදේශයේ පැවති උත්සවයකදී හිටපු ජනාධිපතිවරයා ඊයේ සහභාගී වුණා. තායිලන්තේ ඇලක් කපනවා. ඒ ඇලෙන් ආවම සිංගප්පූරුව මගහැරලා කෙලින් මෙන්නේ හම්බන්තොටට නැව් ටික. මේ අපි අනාගතේ දැක්කා. අපි හැම දෙයක්ම කරේ රටේ සැලැස්මක් අනුව. හෙට තිරුගුණාමලේ නැති වේවි. අනිද්දාට පලාලි නැති වේවි. ගංගසන්තුරේ නැති වේවි. ඊට පස්සේ කොළඹ නැති වේවි. අනාගතේ ඉපදෙන්න ඉන්න දරුවන්ට ඉතුරු වෙන්නේ මොනවද? මහේස්ත්‍රාත්වරයා ලබා දුන් නියෝග කඩ කරමින් හම්බන්තොට මිරිජ්ජබිල ආයෝජන කලාපයට මුල් ගල දෙමීමේ අවස්ථාවේදී විරෝධතා පැවැත්වූ සහ පොදු දේපළවලට අලාභ හානි කළ පුද්ගලයන් අතරංගුවට ගැනීම සඳහා විශේෂ මෙහෙයුමක් පොලිසිය විසින් ක්‍රියාත්මක කර තිබෙනවා. මෙතෙක් කළ මෙහෙයුම් වලින් පුද්ගලයන් 63 දෙනෙකු පොලිස් අතරංගුවට පත් වූ අතර ඔවුන්ගෙන් 23 දෙනෙකු ඊයේ රාත්‍රියේ හම්බන්තොට මහේස්ත්‍රාත්වරයා වෙත ඉදිරිපත් කෙරුණා. එහිදී මහේස්ත්‍රාත්වරයා නියෝග කර ඇත්තේ ඉන් 21 දෙනෙකු හෙට දක්වාද තවත් දෙදෙනෙකු ලබන 11 වන දින දක්වාද රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසයි. හම්බන්තොට මහේස්ත්‍රාත්වරයා විසින් හම්බන්තොට පරිපාලන සංකීර්ණයේ හා යෝජිත කර්මාන්තපුරයේ ආශ්‍රිත ප්‍රදේශ කිහිපයක විරෝධතා පැවැත්වීම තහනම් කරමින් පසුගිය සිකුරාදා නියෝගයක් නිකුත් කරනු ලැබුවා. එහෙත් එම නියෝගය නොතකමින් ඊයේ පෙරවරුවේ අම්බලන්තොට නගරයේ සහ යෝජිත කර්මාන්තපුරයේ ආශ්‍රිත ප්‍රදේශයේ විරෝධතාවයක් පැවති අතර එෙහිදී නොසන්සුන්කාරී තත්ත්වයක් ද ඇති වුණා. නොසන්සුන්කාරී තත්ත්වය පාලනය කිරීමට පොලිසිය විසින් කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර එල්ල කළ අතර විරෝධතාකරුවන් විසින් පොලිසිය දෙසට ගල් මුල් ප්‍රහාරයන්ද එල්ල කරනු ලැබුවා. එෙහිදී පොලිස් නිලධාරීන් ඇතුළු පුද්ගලයන් 24 දෙනෙකු තුවා ලබා රෝහල්ගත කර ඇති බවයි වාර්තා වන්නේ.
පසුව කළ මෙහෙයුම්වලදී පුද්ගලින් 52 දෙනෙකු පොලිස් අත්අඩංගුවට ගත් අතර ඔවුන්ගෙන් 23 දෙනෙකු ඊයේ රාත්‍රියේ හම්බතුර මහේස්ත්‍රාත් මංජුල කරුණාරත්න මහතා වෙත ඉදිරිපත් කළා. ඉන් 21 දෙනෙකු හෙට දින දක්වාද තවත් 2 දෙනෙකු ලබන 11 වන දින දක්වාද රක්ෂිත වන්දනාගාර ගත කිරීමට නියෝග කර තිබෙනවා. අනතුරුව තවත් පුද්ගලින් 11 දෙනෙකු අද පොලිස් අත්අඩංගුවට ගෙන ඇති අතර උන් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. प्रदेश आरक्षा संधा मेवन विटा पोलिस विशेष कार्यबल का योदर मेवन विट प्रदेश सामकामी वातावरण पावती बाबा पोलिस රජය නමනා ක්‍රියාකලාපයන් හේතුවෙන් අදවන විට මෙරට හමුදාවන්ට ජනතාව සමග යුද වැදීමට සිදු වෙතැයි එක්සත් ජනතා නිදහස් සන්ධාන පාර්ලිමේන්තු මන්ත්‍රී දිරුම් අමුණුගම මහතා පවසනවා. මන්ත්‍රීවරයා මේ බව ප්‍රකාශ කළේ මහනුවර පැවති දේශපාලන රැස්වීම කිහිපයකට සහභාගී වීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් හම්බන්තොට වෙච්ච සිදුවීම තාම කනගාටුදායකයි. හම්බන්තොට ජනතාව හැමදාම ප්ලේන් එකේ නැගලා පිටරට යන්නේ නැහැ. ඒ අයට වරායට ගියෙන්නේ නැවුත් නැහැ. නමුත් ඒ වරාය සහ ගුවන්තොට පොළ හරහා ඒ අයගේ ජීවන තත්ත්වය හොඳ රැකියාවකට යොමු කරන්න තමයි එතුමාගේ බලාපොරොත්තු වුනේ. මම හිතන්නේ නැහැ රටේ මධ්‍යම ප්‍රදේශයේ ජනතාව හැටියට අපි මේ පිළිබඳ වෛර කරන්න ඕනේ කියලා. මොකද තමන් ඉහළට ඔසවා තබපු ජනතාවට සලකන එක ඕන කෙනෙක්ගේ යුතුකම. ඉතින් අනිත් ජනාධිපතිවරු මෙච්චර කාලෙ එතුමන්ලා ඔසවා තබපු දිස්ත්‍රික්ක වලට කරපු දෙයක් නැහැ. ගම්පහ ගත්තත් ඇති දෙයක් නැහැ. මධ්‍යමත් හිටියා विशेष कार्य बलकायदल අද ජනතාව උද්ඝෝෂණය කරනකොට ජනතාවට පහර දෙනවා. යහපාලනේ මේකද? අද අපිට කියන්න තියෙන්නේ රජය ජනතාවත් එක්ක යුද්ධ කරන තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ නිසා ජනතාවත් අද රජයත් එක්ක යුද්ධ කරන්න ආරම්භ කළා තියෙනවා. අපි හිතනවා ජනතාව මේ යුද්ධෙන් ඉදිරියේදී මැතිවරණයක් පැවැත්වුවොත් රජයද දිනන්නේ ජනතාවද දිනන්නේ කියන කාරණේ අපිට බලා ගන්න පුළුවන්. විරාමෙන් අනතුරුව තවත් තොරතුරු බලාපොරොත්තු වන්න. ඔබේ සම ඇසිරවීම පිරිසිදු කරන ස්වාභාවික සංයෝගයේ සේරි ෆේස් වොෂ්. ලෝකෙ කොයි හිටියත් සුපිරිසිදුව ලස්සනට ඉන්න මගේ සමට ගැලපෙන්නේ සේරි ෆේස් වොෂ්. විරාමෙන් අනතුරුව තවත් තොරතුරු. හම්බන්තොට වරාය ජාතික සම්පතක් වන බැවින් එය ආරක්ෂා කරගත යුතු බව ජනතා විමුක්ති පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා ප්‍රකාශ කරනවා. කලුතර පැවති මාධ්‍ය හමුවකට එක්වමින් මන්ත්‍රීවරයා මේ බව ප්‍රකාශ කළා. හම්බන්තොට වරාය ගැන කතා කරනකොට නාම රාජපක්ෂ මන්ත්‍රීවරයා කියනවා වරාය හදන්න ගිය ඩොලර් මිලියන 400යි කියලා. අර්ජුන රණතුංග මහතුමා කියනවා ඔය වරාය හදන්න ගියා කියලා වරාය සදහන් වෙලා තියෙන වරාය අධිකාරියේ ඩොලර් මිලියන 750යි කියලා. ඉතිරි ඩොලර් මිලියන 650ට මොකද වුනේ? කාගේ සාක්කුවලටද මේව ගියේ? ඩොලර් මිලියන 1200ට මේක පවරනකොට කොච්චර කුට්ටියක් මේගොල්ලන්ට යයිද? ඒ නිසා තමයි දැන් මේ ජනතා විරෝධයේ පැත්තක තියලා මේක අස්සම් කරන්න මෙයයි කටයුතු කරමින් යන්නේ. ඒ නිසා හම්බන්තොට ජනතාව මේ රටේ ජනතාව මේ වරාය ආරක්ෂා කරගන්න එළියට බහලා තියෙන එක හරි මොකද රටේ ජනතාවගේ බදු මුදලින් තමයි මේ වරාය ඉදිකලේ මේ වරාය ජාතික සම්පතක් මේ වරාය කොහොම හරි ප්‍රයෝජන ගන්න ඕන හැබැයි ඒ විරෝධය රාජපක්ෂලාගේ දේශපාලන ගේම් වලට යටකරන ඉඩ දෙන්න නරකයි කෙසේ වෙතත් හම්බන්තොට නගරයේදී විරෝධතා කරුවන්ට පහර දීම සැලසුම් සහගතව සිදු කර ඇති බව එක්සත් ජනතා නිදහස් සන්ධාන පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතා කලුතරදී මාධ්‍ය හමුවක් හැඳවමින් සඳහන් කළා आशीर्वाद राज्य अनुग्रह श्रीलंका निदास पक्ष මිනිසුන්ට ගැව්වේ අපිට අපි අහනවා ඇමතිවරු ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ අපිට පුළුවන් ද මේවා බලාගෙන ඉන්න කියලා අපි අහනවා ඊයේ දස්දොස්තර මහත්තයාගේ මරලා තෝණිය දැක්කා ගිරිය පුප්පගෙන නහර උලුප්පගෙන පරිස්සමින් හાર્ට් ඇටැක් තියෙන මිනිස්සුනේ මේගොල්ලෝ ඇයි මේ හේතුව දැන් දෙයියන්ගේ හාල් කැමලා දස්දොස්තරට පේනවා අනාගතයේ අසුභවාදී කියලා දැම්ම මුංග බය කරන්න ඕන එල්ලුම්ගස් යවනවා කියලා හිරේ දානවා කියලා මුංග බය කරන්න ඕන තමයි ඒ හින්දා තමයි දොස්තර මේ විදිහට ගා ගන්න දොස්තරට කියනවා එල්ලුම්ගස් නෙවෙයි එල්ලුම්ගස් 10 කෙල්ලන් රට වෙනුවෙන් ගෙනියන සටන අපි අතාරින්නෙත් නැහැ රාජපක්ෂලත් එක්ක ගෙනියන ගමන නවත්තන්නෙත් නැහැ කියන එක අපි බොහොම වගකීමකින් කියනවා ඉදිරියේදී සිදු කරන ජනතා උද්ඝෝෂණ මර්ධනය කිරීමට ආණ්ඩුව උත්සාහ දරන්නේ නම් ඊට මුහුණ දීම සඳහා ජනතාව පෙළගස්වන බව එක්සත් ජනතා නිදහස් සන්ධාන පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රසන්න රණතුංග මහතා පවසනවා
මන්ත්‍රීවරයා මේ බව ප්‍රකාශ කළේ ගම්පහ ප්‍රදේශයේ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කරමින් जनता मर्दने मे आकार सिद्ध करना पीट पला पाता मे पहार दीम सिद्ध कर लीनो मे මර්ධනය කළ අපිව බය කරන්න බෑ ඉදිරියේදී කරන විරෝධතාවල් වලට ආණ්ඩුව මේ වගේ මර්ධන කරොත් ඒ මර්ධන වලට මුහුණ දෙන්න අපි ඉදිරියේදී ජනතාව සූදානම් කරනවා රට වෙනුවෙන් මිනිස්සු පාරට පහින දාට හමුදාවත් ත්‍රිවිධ හමුදාවත් පොලිසියත් ජනතාවගේ පැත්තෙන් ඉඳන් ආණ්ඩුවට විරුද්ධව කටයුතු කරයි කියලා ඒ අය කල්පනාවෙන් කටයුතු කරන්න කියලා අපි ආණ්ඩුවට අනුතුරු ඇඟවීමක් කරනවා ඔබතුමාලා මේ ආණ්ඩුව පෙරලන්න හැදුවත් මේ අවුරුදු පහ යනකම් කිසිම හේතුවක් නිසා මේ ආණ්ඩුව පෙරලන්න බෑ කියලා ආණ්ඩුව අපි ආණ්ඩුව පෙරලන්න හදන්නේ රටේ शक्ति मिन पार्ट भारत विरुद्ध मंत्री හලාවත කුරුණෑගල මාර්ගයේ යතුරුපැදි දෙකක් එකිනෙක ගැටීමේ සිදු වූ අනතුරකින් 19 හැවිරිදි තරුණයෙකු මිය ගොස් සිටිනවා. අනෙක් යතුරුපැදිකරු බරපතල තුවාල ලබා හලාවත මහරෝහලට ඇතුළත් කිරීමේ අනතුරු වැඩිදුර ප්‍රතිකාර සඳහා කොළඹ ජාතික රෝහලට මාරු කරවා ඇති බවයි වාර්තා වන්නේ. මේ අතර මැදගම ප්‍රදේශයේදී ලොරි රථයක් මාර්ගයෙන් ඉවතට පැන කුඹුරකට පෙරළීමේ සිදු වූ අනතුරකින් පුද්ගලින් 15 දෙනෙකු පමණ තුවාල ලබා මැදගම දිසා රෝහලට ඇතුළත් කර තිබෙනවා. මහියංගනේ මහනුවර මාර්ගයේ රජමාවත ලොක්ගලුවේ ප්‍රදේශයේදී අධික වේගයෙන් ධාවනය වූ ලොරි රථයක් වේගය පාලනය කරගත නොහැකිව මාර්ගයේ නිවතට පැන සිදු අනතුරකින් පුද්ගලයන් දෙදෙනෙකු තුවාල ලබා තිබෙනවා. මේ අතර අම්බලන්ගොඩ පටවැදි මුල්ල වටරව මාසන්නේදී ටිපර රථයක් මාර්ගයේ නිවතට පැන අසලූ තාප්පයක් ගැටීමෙන් අනතුරක් සිදුව තිබෙනවා. අමලකුට දෙසට දහවනි වූ ලොරි රථයක් වතුගෙදර ප්‍රදේශයේදී රියදුරට නිින්දයම හිතුවෙන් මාර්ගයේ නිවතට පැන අසලට වූ නිවසක ගැටී හානි සිදු වී තිබෙනවා. අන්තර් සමාජ ලීග් රග්බි තරගාවලියේ ඊයේ පැවති තරගයෙන් ජය ගැනීමට මහනුවර කණ්ඩායම සමත් වුණා. ඔවුන් හමුවේ පරාජයට පත් වූයේ CRN FC කණ්ඩායමයි. CRN FC ක්‍රීඩාංගණයේදී පැවති මෙම තරගයේ පළමු අර්ධයේ නිබාවන විට ලකුණු 24ට 8ක් ලෙස පෙරමුණ ගත්තේ මහනුවර කණ්ඩායමයි. දෙවන අර්ධයේදී ක්‍රියාත්මක වූ CRN FC කණ්ඩායම ජයග්‍රහණය සඳහා ලකුණු 19ක් රැස් කරගත්තත් එම ලකුණු ප්‍රමාණය ජයග්‍රහණය සඳහා ප්‍රමාණවත් වූයේ නැහැ. ඒ අනුව මහනුවර කණ්ඩායම දෙවන අර්ධයේදී රැස් කරගත් ලකුණු 11ත් සමගින් තම ජයග්‍රහණය තහවුරු කරගත්තේ ලකුණු 32ට 27ක් ලෙසයි. හමුදා කණ්ඩායම සහ CHFC කණ්ඩායම අතර පැවැත්වෙන තරගය අද දිනම ක්‍රීඩාංගණයේදී පස්වරු 4ට ආරම්භ වීම නියමිතයි. අද දින මධ්‍යහන පුවත් විකාශය නිමවට පත්වන දවසේ උණුසුම් පුවත් ඇසෙනින් දැන ගැනීමට ඔබ කල යුත්තේ ඔබගේ ජංගම දුරකථනය භාවිත කර තිරේදී සොනාකාරයෙන් අද දින SMS එලට් සේවාව සක්‍රිය කර ගැනීම. රැඳී සිටින්න අද දින සමඟ.